වෙල්කම් බැක් මයි YouTube channel. ඇෆිලියට් මාර්කටිං සම්බන්ධව කතා කරන ටියුටෝරියල් එකේ අලුත්ම එපිසෝඩ් එක. AliExpress එකේ ඇෆිලියට් මාර්කටිං සම්බන්ධව තමයි අද කතා කරන්නේ. ඉතින් අද සරලවම කිව්වොත් එහෙම අද කතා කරන්නේ ඇෆිලියට් මාර්කටිං සම්බන්ධව AliExpress එකේ AliExpress ඇෆිලියට් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි කලින් කතා කරා Amazon එකේ account එක හදාගන්න තැන ඉඳලා Amazon ඇෆිලියට් හරහා earn කරන්නේ කොහොමද? මේ හැම දෙයක්ම මේ විදිහට කතා කරලා තියෙනවා. ඉතින් ප්ලේලිස්ට් එකට આવොත් එහෙම ඔයාලට මේ හැම දෙයක්ම බලන්න හැකියාවක් තියෙනවා. රයිට්. ඉතින් අද එපිසෝඩ් එකෙන් කතා කරන්නේ AliExpress එකේ ඇෆිලියේට් account එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් AliExpress කියන්නේ මේ වෙද්දි ගොඩක් ලොකු කස්ටමර් බේස් එකක් ඉන්න තැනක්. ඉතින් ලංකාවෙත් ගොඩක් දෙනෙක්ම AliExpress එක යූස් කරලා ඔන්ලයින් shopping කරනවා. ඉතින් ඒ විදිහටම තවත් ගොඩක් රටවල් තියෙනවා. ඉතින් ඒ රටවල් වලුත් මේ AliExpress site එකට හොඳ traffic එකක් එනවා. ඉතින් අපි තවත් කතා කරන්න අවශ්‍ය නැහැ මේ account එක හදාගන්නේ කොහොමද කියලා බලමු. ඔයා AliExpress එකට එන්න. ඉතින් ඔයාගේ mobile phone එකකින් උනත් මේ දේ කරන්න පුළුවන්. PC එකෙන් මම මේ දේ කරලා පෙන්නන්නේ හැම කෙනෙක්ටම පැහැදිලිව පෙන්වන්න අවශ්‍ය නිසා. ඔයා සයිට් එකට ඇවිල්ලා AliExpress එකේ පහළටම එන්න. පහළටම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන affiliate program කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා collaborate with us කියලා. ඊට යටින් දෙවෙනියට affiliate program කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඔයා මේක ක්ලික් කරන්න. ඉතින් අපි affiliate account එකක් හදාගන්න ඕන අපිට AliExpress එකේ account එකක් අවශ්‍යයි. අපි මොනවා හරි දෙයක් buy කරන්න ගියාම අපි account එකක් හදාගන්න අවශ්‍යයිනේ. අන්න ඒ විදිහට account එකක් අපිට තියෙන්න අවශ්‍යයි. ඉතින් එහෙම නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒකත් දැම්ම අපිට හදන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දැන් අපි ඉන්නේ AliExpress affiliate page එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට පහළට යද්දි මේකේ අපිට commission ලැබෙන ආකාරය, මේකේ affiliate කරන්න පුළුවන් products මොනතරම් ප්‍රමාණයක් තියෙනවද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මිලියන 150ක affiliate products ප්‍රමාණයක් බලා ගන්න පුළුවන් වෙනවා. එන ඒ වගේම basic commission එක විදිහට අපිට 9ක් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා ඩොලර් 100ක item එකක් sell කරොත් එහෙම ඔයාලට එතනින් ඩොලර් 9ක් ඔයාගේ කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා සපෝට් කරන countries ප්‍රමාණය රටවල් 200කට වැඩි ප්‍රමාණයක් මේ AliExpress site එක සපෝට් කරනවා. ඒ කියන්නේ අපිට මේකෙන් ඉතාමත් පහසුවෙන් earn කරන්න පුළුවන්. ඒ වගේම earn commission මේ වගේ ගොඩක් දේවල් ඔයාලට මේ site එකේ පහළට එද්දි බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද account එක හදාගන්නේ කියලා. ඔයාලට account එකක් තියෙනවා නම් මේ වෙද්දි AliExpress එකේ මේ sign in කියන එක ක්ලික් කරලා ඔයාගේ account එකට log වෙලා ඔයාට AliExpress affiliate account එක විතරයි හදාගන්න අවශ්‍ය වෙන්නේ. ඔයාට AliExpress එකේ account එකක් නැත්නම් ඔයා මෙතන රෙජිස්ටර් කියන එක ක්ලික් කරන්න. රෙජිස්ටර් කියන එක ක්ලික් කරලා අපි account එකක් හදාගමු. ඉතින් ඔයාට මුලින්ම රෙජිස්ටර් page එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙතන රෙජිස්ටර් කියන එක ක්ලික් කරාම ඔයාගේ ලොකේෂන් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනින් ඔයාගේ ලොකේෂන් එක සිලෙක්ට් වෙලා තිබ්බේ නැත්නම් මෙන්න මේ arrow එක ක්ලික් කරලා නිවැරදි ලොකේෂන් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාගේ මේල් එක මෙතනින් ටයිප් කරන්න. ඒ වගේම හොඳ පාස්වර්ඩ් එකක් මෙතනින් ටයිප් කරගන්න. ඊට පස්සේ create account කියන option එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් අලුත් AliExpress account එකක් හදාගන්න. right. ඉතින් ඊට පස්සේ ඔයාලට email එක verify කරන්න එයි. ඉතින් email එකට ගිහිල්ලා ඒකට එන code එක ඔයාලට type කරලා පහසුවෙන්ම mail එක verify කරගන්න පුළුවන්. ඉතින් mail එක verify කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ page එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන අපි affiliate account එක හදන්න යන්නේ. ඉතින් අපි affiliate account එක හදන්න step 4ක් කරන්න ඕනේ. ඉතින් මුලින්ම basic information, ඊට පස්සේ site information, ඊට පස්සේ contact information for verification. මේ step 4 අපි හරි විදිහටම ෆලෝ කරොත් එම් පහසුවෙන් අපිට හදාගන්න පුළුවන් වෙනවා අපේ affiliate account එක. ඉතින් මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන option දෙකක් තියෙනවා. එකක් තියෙනවා individual කියලා. අනිත් එක අපිට company කියලා තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනින් අපි දෙකම fill කරන්නේ අපි කරන්නේ individual. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ affiliate marketing කරන්න බලාපොරොත්තු වෙන්නේ company එකක් විදිහට නෙවෙයි. අපි යටතේ කවුරුත් නැහැ. අපි තනියම තමයි මේ දේ කරන්නේ. ඉතින් ඒ නිසා ඔයා මුලින්ම මෙතන individual කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාගේ first name එක ඔයා මොනවා හරි identity card එකක් එහෙම නැත්නම් license එකක් මොනවා හරි දෙයක් තියෙනවනම් අන්න ඒකේ තියෙන ආකාරයටම ඔයාගේ first name එක ඒ වගේම ඔයාගේ last name එක මෙතන type කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ media type කියන එකට select කරන්න. මේ විදිහට ඔයාලට click කරලා ඔයාගේ network එහෙම නැත්නම් network කියන එක ඔයා select කරන් තින් network කියන එක ඔයා මෙතනින් දාන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් country එක select කරන්න. මේ arrow icon එක click කරන්න. ඊට පස්සේ පහළට ඇවිල්ලා ඔයාගේ country එක select කරලා දෙන්න පුළුවන්. right. ඉතින් ඊට පස්සේ මේ details ටික ඔයා individual එකට select කරලා next කියන button එක click කරන්න. right. දැන් අපි ඉන්නේ දෙවෙනි step එකේ site information. ඉතින් site information එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මුලින්ම media type එක අහනවා. ඉතින් මේ arrow එක click කරාම ඔයාලට මෙන්න මේ වගේ menu එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන network, social, contact, shopping මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනින් අපි select කරන්න අවශ්‍ය වෙන්නේ
අපි මෙතන අපේ ප්ලට්ෆෝර්ම් එකක් තියෙනවා. එහෙම නැත්නම් මෙතන අපි AliExpress එකේ තියෙන ප්‍රොඩක්ට් එකක් ප්‍රමෝට් කරන්න යන්නේ. එහෙම නැත්නම් තවත් කෙනෙක්ට රෙකමන්ඩ් කරන්න යන්නේ. ඉතින් මේක අපි රෙකමන්ඩ් කරන්න ප්‍රමෝට් කරන්න බලාපොරොත්තු වෙන්නේ මොන වගේ දෙයක් හරහාද කියලා. අපිට පුළුවන් සෝෂල් ෆීඩ් කරොත් සෝෂල් මීඩියා හරහා මේක ෂෙයා කරන්න. එහෙම නැත්නම් ඔයාලට මොන හරි shopping වෙබ්සයිට් එකක් මොන හරි තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ shopping කියන එක ෆිලට් කරන්න. එහෙම නැත්නම් මේ ඊමේල් හරහා නම් ඔයා මේක කරන්න ඔයාලට පුළුවන් ඊමේල් කියන එක ෆිලට් කරන්න. ඉතින් එහෙම නැත්නම් වෙනත් දෙයක් හරහා නම් මෙතන අද කියන එක ෆිලට් කරන්න. ඉතින් අපි ගොඩක් වෙලාවට සෝෂල් මීඩියා තමයි මේකට යූස් කරන්නේ. Facebook ඒ වගේම තවත් මම ඉස්සරහට කියන්නම්. මේ විදිහට කතා කරලා තියෙනවා කොහොමද ප්‍රොඩක්ට් එකක් ප්‍රමෝට් කරන්නේ හොඳම මෙතඩ්ස් මොනවද කියලා. ඔයාලට ගිහින් බලන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි මෙතන සෝෂල් මීඩියා කියන එක ෆිලට් කරමු. එහෙම නැත්නම් ඔයාලට වෙබ්සයිට් එකක් බ්ලොග් සයිට් එකක් වගේ තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒකත් ෆිලට් කරන්න. ඉතින් ඊට ඉස්සරහින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා තවත් ඇරෝ එකක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයා සෝෂල් ගෲප්ද එහෙම නැත්නම් ඔයාලට ඉන්ෆ්ලුවෙන්ස්ද මේ විදිහට ඔයාලට අවශ්‍ය එකක් ෆිලට් කරන්න. ඉතින් සෝෂල් ගෲප් වගේ එකක් ඔයා මෙතන ෆිලට් කරනවා. ඊට පස්සේ ඊට ඉස්සරහින් එන එක මේ විදිහට ෆිලට් කරලා ඔයාලට පුළුවන් මොන වගේ දෙයක් හදාද ෆිලට් කරන්න කියලා. ඉතින් මෙතන ඔයාලට පුළුවන් WhatsApp තියෙනවා, ඒ වගේම Snapchat, Telegram, Facebook මේ වගේ දැන් ගොඩක් තියෙනවා. ඉතින් Facebook වගේ දැනක් ෆිලට් කරන්න. ඉතින් මේ විදිහට ෆිලට් කරාට පස්සේ ඔයාලට යටින් නේම් එකක් ෆිලට් කරන්න වෙනවා. ඉතින් මෙතන බ්‍රෑන්ඩ් නේම් එකක් ඔයා ෆිලට් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ බිස්නස් නේම් එක මෙතන ඇඩ් කරන්න. ඉතින් මම ඔයාලට කලින් Amazon affiliate සම්බන්ධව කතා කරද්දි කිව්වා ඔයාලට මොන හරි බිස්නස් එකම බ්‍රෑන්ඩ් නේම් එකක් තියාගන්න කියලා. මොන හරි ඔයා එක කැටගරි එකකින් මොන හරි බිස්නස් එකක් කරනවා කියලා හිතාගෙන මේ හැම තැනකටම එකම බ්‍රෑන්ඩ් නේම් එක යූස් කරන්න හොඳ බ්‍රෑන්ඩ් නේම් එකක් හදාගන්න කියලා කිව්වා. ඉතින් ඒ විදිහටම ඔයා මෙතෙන්ටත් හොඳ බ්‍රෑන්ඩ් නේම් එකක් දාන්න. ඔයා Amazon එකේ account එකක් හදලා මේ වෙද්දි affiliate පටන් ගන්න තියෙනවනම් අන්න ඒ බ්‍රෑන්ඩ් නේම් එකම ඔයා මෙතන ටයිප් කරන්න. ඉතින් ඊට පස්සේ මෙතන URL එකක් දාන්න අවශ්‍යයි. මෙතන අපි දාන්න අවශ්‍යයි අපිට පුළුවන් Facebook page එක link එකක්. එහෙම නැත්නම් Instagram, එහෙම නැත්නම් Pinterest, YouTube channel එකක්, website එකක්, blog site එකක් මේ වගේ ඕනම දෙයක website link එකක් අපිට මෙතන දාන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට YouTube link එකක් දානවා. ඉතින් මේ විදිහට දාලා ඔයාලට පුළුවන් පහලට එන්න. ඉතින් මම ඔයාලට කලින් කිව්වා මෙතෙන්ට link එකක් කොහොමද හදාගන්නේ කියලා, Amazon account එක හදාගන්නේ කොහොමද කියලා කතා කරද්දි. ඉතින් මේ වීඩියෝ එකත් බලලා Amazon එකෙත් account එකක් හදාගන්න. ඒක ගොඩක් වැදගත් වෙනවා. මොකද මේ අපි apply කරාට පස්සේ මේක review කරලා බලනවා. Aliexpress එකෙන් මේක review කරලා බලලා තමයි අපිට මේ සඳහා access දෙන්නේ. ඉතින් ඒ නිසා මේ form එක හරි විදිහටම fill කරන්න අවශ්‍යයි. මේ links අපි දැම්මම මේ link ඒ අය follow කරලා බලනවා මොන වගේ content ඒ වගේ තියෙන්නේ කියලා. ඉතින් මම කලින් Amazon සම්බන්ධව කතා කරද්දි කිව්වා කොහොමද මෙතෙන්ට අවශ්‍ය link එක හදාගන්නේ කියලා. ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ට්‍රැෆික් එක එන්නේ කොහොමද කියලා ෆිලට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ට්‍රැෆික් එක වැඩියෙන් එන්නේ මොන කන්ට්‍රීස් වලින්ද කියලා ඔයාලට ෆිලට් කරන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පුළුවන් අවශ්‍ය රටේ පළවෙනි අකුර කීබෝඩ් එකේ ටයිප් කරාම ඔයාලට පුළුවන් ඒ කන්ට්‍රි එක බලා ගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් කන්ට්‍රීස් කිහිපයක් ෆිලට් කරන්න. ඉතින් ගොඩක් වෙලාවට ශ්‍රී ලංකාව මෙතෙන්දි ටාගට් කරන්න එපා. මොකද මේ විදිහට ඇෆිලියේට් ලින්ක් එකක් ක්ලික් කරලා යන සම්භාවිතාවය ගොඩක් අඩුයි ලංකාවේයි. ඒ නිසා ඔයා මුලින්ම බලන්න මේ සයිට් එකකින් වැඩිම ට්‍රැෆික් එක එන්නේ කොහෙන්ද කියලා. ඉතින් මම ඊළඟට කියන්නම් වීඩියෝ එකේ අන්තිමට කියන්නම් කොහෙන්ද එන්නේ කියලා. ඒ කන්ට්‍රීස් ඔයා ටාගට් කරන්න. ඒ කන්ට්‍රීස් ටාගට් කරලා ඔයාට පුළුවන් මෙතෙන්ට අවශ්‍ය කන්ට්‍රීස් ටික ෆිලට් කරගන්න. රයිට්. ඉතින් මේ විදිහට කන්ට්‍රීස් කීපයක් ඔයා දාන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් කැටගරි එකක් ෆිලට් කරන්න. ඔයා මේක ෆිලට් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයා ටාගට් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට කැටගරි එකක් තියෙනවා. ඔයා ෆුඩ් සම්බන්ධව දැන් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කම්පියුටර් ඇන්ඩ් ඔෆිස් සම්බන්ධව ගැජට්ස් මොන හරි මේකෙන් ප්‍රොමෝට් කරන්න බලාපොරොත්තුද? එහෙම නැත්නම් හෝම් ඇන්ඩ් ගාඩන් මේ විදිහට ස්පෝර්ට් මේ විදිහට එක කැටගරි එකක් ඔයා ෆිලට් කරගන්න. ඒ විදිහට ඔයාලට පුළුවන් ඒ කැටගරිස් කිහිපයක් ඔයාලට මෙතෙන්ට ඇඩ් කරගන්න. ඉතින් මම ඔයාලට කිව්වා එකම කැටගරි එකකින් සම්බන්ධ වුණාට ප්‍රශ්නයක් නැහැ. Amazon සම්බන්ධව කතා කරද්දිත් කිව්වා එකම කැටගරි එකක් ඔයා කියන්නේ බිස්නස් සඳහා එකම කැටගරි එකක් තෝරාගෙන තියාගන්න. ඇෆිලියේට් මාකටිං කරද්දිත් එහෙමයි. මොකද ඔයා පේජ් එකක් කරගෙන නම් ඒ පේජ් එකේ හැම කැටගරි එකකටම අදාළ ප්‍රොඩක්ට් දැම්මම ගොඩක් වෙලාවට එන රීච් එක ගොඩක් අඩුයි. ඒ නිසා එක කැටගරි එකක් සිලෙක්ට් කරොත් මේ කැටගරි එකට අදාළ කස්ටමර්ස්ලා පේජ් එකට එනවා. රයිට්. ඉතින් මේ විදිහට ඔයාලට මෙතනින් කැටගරි එක සිලෙක්ට් කරන්න. ඉතින් ඊට පස්සේ මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකක් සිලෙක්ට් කරගන්න අවශ්‍යයි. ඒ කියන්නේ ඔයා කොහොමද මේ ඇෆිලියේට් කරන්න බලාපොරොත්තු වෙන්නේ? ඔයාගේ පේජ් එකට මොන වගේ ඔඩියන්ස් එකක් දෙන්නේ? මොන විදිහටද එයාට බෙනිෆිට් දෙන්නේ? මේ දේවල් සම්බන්ධව ඔයාට මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න පුළුවන්. ඔයාට ඉංග්‍රීසි වලින් ටයිප් කරන්න අමාරු නම් ඔයාට පුළුවන් ට්‍රාන්ස්ලේට් එක දැන් Google Translate app එක අරගෙන සිංහලෙන් ටයිප් කරලා ඉංග්‍රීසි වලින් එක මෙතෙන්ට ඔයාට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ next කියන එකට යන්න පුළුවන්. ඉතින් next කියන එකට යන්න
ඊට පස්සේ වාට කන්ටක් ඉන්ෆර්මේෂන් තමයි ෆිල් කරන්න අවශ්‍ය වෙන්නේ දැන් අපි ඉන්නේ තුන්වෙනි ස්ටෙප් එක contact information. ඉතින් contact information යටතේ අපිට මුලින්ම බලාගන්න පුළුවන් වෙනවා ෆෝන් නම්බර් එක ඇඩ් කරන්න අවශ්‍යයි. ඉතින් මේක ඔප්ෂනල් කියලා තියෙන්නේ අපි ඇඩ් කරත් නැතත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඇඩ් කරන එක ගොඩක් හොඳයි. ඉතින් ඊට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් වෙනවා instant messenger කියලා. ඉතින් මේකත් ඔප්ෂනල්. ඉතින් මේ විදිහට ෆිලට් කරලා ඔයාලට පුළුවන් මොනවා හරි social media එකක් මෙතෙන්ට link කරන්න. Facebook වගේ ඔයාලට පුළුවන් මෙතෙන්ට ඒක link කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට තවත් මොනවා හරි තියෙනවා නම් මේ add more කියන option එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් platform එක select කරලා ඒවා link කරන්න හැකියාව තියෙනවා ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා email address එකක් දෙන්න තියෙනවා ඉතින් email එක ඔයා මෙතෙන්ට කලින් account එක හදද්දිම දීපු email එක උනත් ගැටලුවක් නැහැ email එක දීලා ඔයාලට පුළුවන් මේ send කියන එක click කරන්න ඉතින් මේල් එකට ඔයාගේ කෝඩ් එකක් එනවා ඒ කෝඩ් එක මෙතනින් type කරලා next කියන බටන් එක click කරපුවාම ඔයාගේ contact information ටිකත් සාර්ථකව add කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ verification එක. ඉතින් verification page එකට මම යන්නේ මේ වෙද්දි මගේ real account එකක් තියෙන නිසා verification page එක ඔයාලට කරන්න කිසිම දෙයක් නැහැ. ඔයාලට ලොකු notice එකක් සහ මේ affiliate සම්බන්ධව ඔයාලට details ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට අවශ්‍ය නම් ඒක Google Translate දාලා සිංහල වලට අරගෙන කියවන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මොනවා හරි පහලින් agree වෙන්න තිබ්බොත් ටික් එකක් on කරලා ඒ ටික් එක on කරලා agree වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක process වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පැය කීපයක් එහෙම නැත්නම් පැය 24ක් දවස් දෙකක් මේ වගේ කාලයක් ඇතුළත ඔයාගේ මේ ඇප්ලිකේෂන් එක රිවිව් කරලා බලලා ඔයාට මේක දෙන්න පුළුවන්ද නැද්ද කියලා බලලා ඔයාට affiliate account එක නැත්නම් Aliexpress එකේ affiliate account එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් Aliexpress account එක ලබා ගන්න එක ගොඩක් වැදගත් වෙනවා. මම කියලා දීපු විදිහටම මේ ෆෝම් එක ෆිල් කරන්න ඒ වගේම ඔයාට මෙතන ෆයිට් ඉන්ෆර්මේෂන් වල ලින්ක් එකක් දාන්න තිබුණා. ඒ ලින්ක් එක හදාගන්නේ කොහොමද කියලා Amazon ගැන කතා කරද්දි කියලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒකත් බලලා Amazon එකෙත් AliExpress එකෙත් දෙකේම affiliate account හදාගන්න එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ ෆයිට් වලට අමතරව තවත් ෆයිට් තියෙනවා. ඉතින් මම දැන් ෆයිට් එක ඇතුළට ගිහිල්ලා පෙන්නන්නම් ඔයාට account එක ලැබුණට පස්සේ මොන විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාගේ AliExpress affiliate account එක ලැබුණට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා account එක refresh කරන්න එහෙම නැත්නම් මේ page එක refresh කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ page එකට එහෙම නැත්නම් ඔයාගේ account එක ඇතුළට යන්න. ඉතින් account එක ඇතුළට ආවට පස්සේ මේ interface එකේ ඔයාට ගොඩක් details බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ account එක ඇතුළෙන් තමයි අපේ details එහෙම නැත්නම් අපේ analytics අපි මේකේ මොන විදිහටද click ඇවිත් තියෙන්නේ එහෙම නැත්නම් අපි මොන තරම් earn කරලා තියෙනවද මොන තරම් මේකේ අපිට details හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකෙන් affiliate link එකක් generate කරගන්න පුළුවන්. AliExpress එකේ තියෙන ප්‍රඩක්ට් වලට හැම ප්‍රඩක්ට් එකකටම බෑ මේකේ affiliate කරන්න පුළුවන් ප්‍රඩක්ට් ප්‍රමාණයක් තියෙනවා affiliate කරපු ප්‍රඩක්ට්ස් තියෙනවා ඉතින් මේ ප්‍රඩක්ට්ස් වලට අපේම link එකක් generate කරගන්න පුළුවන් ඉතින් මේකේ ගොඩක් tools අපිට බලා ගන්න පුළුවන් වෙනවා payment details set කරන්න මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් ඉතින් අපි මෙතනින් පහළට ආපුවම අපිට ඒ details බලා ගන්න පුළුවන් වෙනවා ඉතින් මේ උඩින්ම අපිට latest news කියලා බලා ගන්න පුළුවන් වෙනවා ඉතින් මෙතන Aliexpress එකේ affiliate tools සම්බන්ධව updates බලා ගන්න පුළුවන් වෙනවා 2023 2.7 අප්ඩේට් වෙච්ච ඉතින් ඊට පස්සේ මේ විදිහට අලුත් නිවුස් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් පහළට ආවට පස්සේ අපිට මේකේ රෙවෙනියු එක ඒ කියන්නේ account balance එක දැනට කොච්චරක් තියෙනවද කියලා ඒ වගේම මේකේ commission සම්බන්ධ details බලා ගන්න පුළුවන් පහළට එද්දි දවසින් දවසට ඔයාලට clicks එකතු වෙනවා. ඉතින් ඒ clicks ප්‍රමාණය මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක මම products දෙකක්ද කොහෙද තමයි link එකක් share කරේ. ඉතින් ඒ විදිහට තමයි මේකෙන් මේ විදිහට income bank ඇවිත් තියෙන්නේ. කිසිම මහන්සියක් එහෙම කියන්නේ කිසිම try එකක් කරේ නැහැ. අපි හරි විදිහට කරොත් එහෙම මේකෙන් හොඳ income එකකට යන්න හැකියාවක් තියෙනවා. ඉතින් දැන් ඔයා දන්නවා කොහොමද AliExpress එකේ affiliate කරන්නේ එහෙම නැත්නම් affiliate account එක හදාගන්නේ කියලා. ඉතින් account එක හදාගන්න මේ process එක තමයි තියෙන්නේ. ඉතින් මෙතනින් ඉස්සරහට අපි මේකට අපේ payment details set කරන්න ඕනි. ඒ වගේම අපි AliExpress එකේ තියෙන product වලට අපේම link එකක් generate කරගන්න අවශ්‍යයි. ඉතින් ඒ දේවල් කොහොමද කරන්න කියලා ඊළඟ එපිසෝඩ් වලින් කතා කරනවා. ඉතින් ඔයාට කලින් කිව්වා Amazon එකේ කොහොමද account එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒක කොහොමද ඔයාට payment එකක් ලබා ගන්න ඔයාගේ payment details set කරන්න. ඒ වගේම tax information අනිවාර්යයෙන්ම fill කරන්න ඕනි. ඒ tax ටික කොහොමද information ටික කොහොමද fill කරන්න කියලා කතා කරා. ඊට පස්සේ මේකේ link එකක් අපේම product වලට අපේම link එකක් generate කරන්න කියලා කොහොමද කියලා කතා කරා. ඉතින් ඊට අමතරව
කතා කරා කොහොමද අපි Amazon එහෙම නැත්නම් AliExpress මේ ඕනම affiliate product එකක් sell කරන්නේ නැත්නම් share කරන්නේ මොන විදිහටද මේක share කරන්න කියලා. ඉතින් කිසිම මුදලක් වැය නොකර ඔයාට free මේ දේ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහේ videos ටික channel එකට upload කරලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ videos ටික follow කරන්න. අනිවාර්යෙන් videos ටික ඔක්කොම බලන්න. ඔයාට ඒ videos වලින් affiliate වලින් හොඳ ගමනක් යන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් දේවල් කතා කරා Amazon සම්බන්ධවත්. ඉතින් මේ වගේ affiliate කරන්න පුළුවන් ගොඩක් හොඳ sites ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අර ලෝකයේ අංක 1 e-commerce shopping site එක නිසා තමයි මම මුලින්ම Amazon සම්බන්ධව කතා කරේ. ඉතින් AliExpress කියන්නේ ලංකාව, ඉන්දියාව මේ වගේ ගොඩක් රටවල් buy කරන එහෙම නැත්නම් online shopping කරන platform එකක්. ඉතින් ඒ නිසා මේකේ අපිට යන්න පුළුවන් මේක අපි රිෆ්‍රෙෂ් චෙක් කරන්න පුළුවන් මොන වගේ countries වලද මේක අපි product promote කරන්න අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් ඒ නිසා ඉස්සරට ඒ සම්බන්ධව කතා කරනවා වැදගත්ම වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඒක තමයි මේ ප්‍රොඩක්ට්ස් තියෙන සයිට් වල එහෙම නැත්නම් මේ වගේ Amazon AliExpress මේ වගේ සයිට්ස් වල අපිට මේකේ තියෙන හැම ප්‍රොඩක්ට් එකකටම අපි link generate කරගන්නේ. ඉතින් ඒකට හේතුව තමයි එහෙම වුණොත් එහෙම අපි කරන affiliate වල reach එකක්. ඉතින් සාමාන්‍යයෙන් අපි page එකක් වගේ channel එකක් වගේ කරනවා නම් reach එක කියලා දෙයක් තියෙනවා. ඉතින් ඒක අඩු වෙනවා. ඉතින් ඒ වගේ දෙයක් මේකෙත් වෙනවා. ඉතින් අපි මෙතෙන්දි කරන්නේ අපිට affiliate කරන්න පුළුවන් ඒ වගේම හොඳ sales එකක් ලබා ගන්න පුළුවන්. ඊටමත් හොඳින් මේ item sell කරන්න පුළුවන් product විතරයි අපි research කරලා ගන්න. ඉතින් ලොකු ගැඹුරු දේවල් කතා කරන්න ඊටමත් සරලව මේ දේ කරන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝස් වලින් ඒ සම්බන්ධව කතා කරනවා. ඒ වීඩියෝ එක බලලා ඒකේ තියෙන product ඒකේ කියලා දෙන විදිහට product ටිකක් ඔයා search කරලා ගන්න. ඒ product වට අනිවාර්යයෙන්ම sell කරගෙන affiliate වලින් lifetime earning එකට යන්න හැකියාවක් තියෙනවා. right. ඉතින් අද එපිසෝඩ් එක ගොඩක් වැදගත් වෙන්නේ නැති AliExpress එකේ affiliate සම්බන්ධව account එක හදාගන්න ඒ සම්බන්ධව කතා කරේ. ඉතින් ඊළඟ එපිසෝඩ් එකෙන් කලින් කියපු details කතා කරනවා. ඉතින් ඒ නිසා දිගටම channel එක subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරනවා. ඊළඟ එපිසෝඩ් එකෙන් ඉක්මනින්ම හම්බෙමු. good luck.